අද එන්න කොල්ලෝ ටිකට අද ගෙනල්ලා තියෙනවා මේ රියල් ක්‍රිකට් 2024 එකක් ගේන්න. ඉතින් මම දාගත්ත 24 එක, හැබැයි ඒක ඩිලීට් වෙලා. ඉතින් අපි දන්නේ නෑ. අපි ක්වික් මැච් එකට යමු. මං ගග හිටියා ගයිස් මැච් එකක්. අද ඒක ගහමු අපි. අපරාධේ ගයිස් අරක ඩිලීට් වෙලා. ඉතින් මොන කරන්නද? සිම්බාබ්වෙත් එක්ක ගහන්න මං හොඳ රටක් දාලා ගහන්න. ඉතින් 58ක් ගහලා තියෙනවා ඕවර් දෙකට. හයයි ගයිස්. ඉතින් මං ඔයාලට තව ගේන්නම්. ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාන් යන්න PC game නැතුව ඕන ගේම් එකක් ගේන්නම් ඔයාලට. කොහොමද ලස්සන එහෙම චුට්ටක් අවුලකුත් තියෙනවා, කමක් නෑ. ඉතින් මොනවා කරන්නේ? මේකේ ගයිස් ඉතින් වැදුනොත් වැදුනා, හරිද? අප්පට සී වැදුන්නේ නෑ. ඉතින් මේ මැච් එකම ගහන්න නෑ ගයිස්, හරිද? ඉතින් මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ් එකක් දෙන්න. ලයික් කරලා නැත්තම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ඒක බවුන්සරයක් වගේ ගයිස්. ඉතින් ෆුට් ගහන්න නෑ නෑ පත හයක් ගයිස්, හරිද? මොකද්ද බං මේ යමහ යමහ ගහ ගහ ගහලා තියෙන්නේ මේ? බයික්. හරි හරි දැන් තේරුණා. කීයක් ගිහින්ද දන්නේ නෑ. 78යි කියහන්කෝ. අම්මට සිරි එක වැදුනා ගයිස්. වදිනවා අම්මා. 50ත් සෙන්චරි එක ගැහුවා ගයිස්. සෙන්චරියක්. 52 අම්මට 4 1යි ගයිස් ගහලා තියෙන. හයයි අටක් ගහලා හරිද? ඔන්න ඉතින් අපි ඉතින් ගයිස් ප්‍රශ්නේ කියන්නේ ඇඩ් එනවා හරිද? ඔයාලා ගණන් ගන්න එපා, ඇඩ් එනවා. ඇඩ් එන එක තමයි අනේ මේ ගෙට් වෙන්නේ නෑ හරිද? ඇඩ් එන හින්දා ඔයාලට මේ මොන මගුලක්වත් හරිද? ඉතින් ඒකට සමා වෙන්න ඕනේ. ඉතින් ඔයාලා අපිට පොසොන් ව්ලොග් එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න. අපි ගේන්නම්. අපි වෙසක් ව්ලොග් එකක් කරා, මං ඒ කිව්වනේ ගයිස්. දාන්න බැරි වුණා හරිද? මුකුත් මේ ඇහිලත් නෑ. ඉතින් මගේ යාළුවොත් මේ YouTube channel කරනවා, මං පස්සේ කියන්නම් නම් ටික. වයිට් එක වයිට් එක නෑ බය තියාගන්න. ඉතින් පල් ඉන්න GA Amigo තව ඉන්නවා ජෝකර් අයියා කියලා ඉන්නවා. හයයි හයයි ජෝකර් අයියා කියලා ඉන්නවා. සබ් එකක් දෙන්න කොල්ලට. 83ක් ගහලා තියෙන ඕවර් තුනට ගයිස්, හරිද? හරිම පුදුමයිනේ. ඉතින් ගයිස් මේ ඔයාලා එඩිට් කරා කියලා හිතන්න එපා. අපි එහෙම එඩිට් කරේ නෑ හරිද? ඔයාලත් මේක ගහලා බලන්න. මේක ඉතින් ආය 4 වටේට වනන්න තියෙන්නේ හරිද ගයිස්? දන්නවත් ඇති සමහර අය. ඒක වයිට් ඈ? ඒකත් වයිට් ගයිස්. දැක්කනේ. හෙඩ් 30යි ගයිස් හරිද? ඇහැ කොහෙද යකෝ ඕන? ඕන කොහෙන් ඇවිල්ලා?. කමක් නෑ මේක පරණයි අම්මා ඒකත් හයයිනේ. ගයිස් වදිනවද? හරිද? ඉතින් යකෝ කීපයා මේ පට්ට මේ ළඟින් ඉන්නේ හරිද? ඕක ඔයාලට ටෙලිස්කෝප් එකක් ගහලා පෙන්නන්න. හරිනේ අමාරුව. අවුට් නේ. ඉතින් ගයිස් රිවිව් එක ගන්නවද? මොකද ගමුනේ? ගමුනවා ගමු. ඉතින් ගයිස් අපි ගත්තා රිවිව් එක. කමක් නෑ ඉතින් හෙට්නේ. ගයිස් මම වෝනාගෙන් බෝල කීයටද දන්නේ නෑ නේ ගැහුවේ. ඒක චුට්ටක් ගයිස් චොක හරිද? ඉතින් ගයිස් ඔයාලා රෙලි හොරයිසන් එකේ අපි ගේන අවුට්සයිඩ් නේ. රෙලි හොරයිසන් එක ගේන්න මසරාඩියක් තියෙනවා මොඩිෆයි කරලා ඒකෙන් රේස් එකක් ගේන්න නැත්තම් ලැම්බෝගිනි එකක් ගේන්න හරිද? ආ හරි හරි දැක්කනේ අවුට් නෑ. මොකක් හරි කරලා මං ඔයාලට ගේන්නම් හරිද? මොකක් හරි කාර් එකක් ඕන අය පහළින් කමෙන්ට් එකක් දාන් යන්න හරිද? ඕන් ඇඩ් එනවා හරිද? ඕන වාහනේ පහළින් කමෙන්ට් එකක් දාන් යන්න. මං රිප්ලයි එකක් දාගෙන යන්නම්. අපරාධ සිම්බාබ්වේ දැම්මේ අපරාධේ හරි. හොඳ රටක් දාන්න තිබ්බේ. ඉතින් මං ඔයාලට ශ්‍රී ලංකා ගහන්න එකක් දෙන්නම් 24 එකේ. මේකෙන් ඉතින් ඕස්ට්‍රේලියාව තමයි ගහන්න වෙන්නේ. ශ්‍රී ලංකාව දාද්දි ආවේ නෑ හරිද? කමක් නෑ හතරයි. මට මතකවත් නෑ ගයිස් හරිද මේ හතරක් ගැහුවා කියලා. හයේ වන මේ ගැහුවේ. මේකේ අපි කිව්ව දේත් අමතක වුණා. අපි මේ දැන් ගයිස් මේක සම්පූර්ණ මැච් එක අම්මට සී. සම්පූර්ණ මැච් එකම දාන්න වෙන්නේ නෑ. අපි කෑල්ල කෑල්ල දාන්නම් ඔයාලට. අයියෝ ඕන කියහන්කෝ. අඩේ ඕන බෝල පාලට 56ක් ගහලා ගයිස් හරිද? අර 12ට 36. උගෙන් බෝල 15ට වගේ ගහගමු. ස්මිත් දා යකෝ ස්මිත් කමක් නෑ කමක් නෑ. කොහොම හරි කොල්ලෙක් නේ ඉන්නේ. මේකේ මං කවදාවත් මේ එක දාලා නෑ හරිද? ඔන්න ඕක තමයි අම්මට හුඩු යකෝ. අවුරුදු ඉවරයි දැන් වෙසම් මේ රතිඤ්ඤ දානවා ගයිස්. ඉතින් ඔයාලා YouTube channel එකක් කරනවා නම් අම්මට සී චැනල් නෙවෙයි. ඒකෙත් නම දාන්න මං සබ් එකක් දෙන්නම් ඔයාලට. මට මොකක්ද ඒ වුනේ? එහෙනම් ගයිස් ඉතින් ඔන්න අද වීඩියෝ එක නතර කරනවා රතිඤ්ඤ දානවා.